ඔන්න කට්ටිය ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ තමයි අපේ Premiere Pro Basic 3 වෙනි වීඩියෝ එක. අපි මේකෙන් කතා කරන්නේ කොහොමද වීඩියෝ slow motion කරන්නේ, speed කරන්නේ, ඒ වගේම තමයි විශේෂ effect එකක් තියෙනවා speed ramping කියලා. අපි බලමු කොහොමද මේක Premiere Pro පාවිච්චි කරලා කරගන්නේ කියලා. ඉතින් මේ වගේ මතක් කරනවා තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වගේ Premiere Pro වැඩ කැලේ ගැන ඉගෙන ගන්න. එහෙනම් වැඩි කතා නොකර යමු අද වීඩියෝ එකට. ඉතින් මේ වගේ මතක් කරනවා තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වගේ Premiere Pro වැඩ කැලේ ගැන ඉගෙන ගන්න. එහෙනම් වැඩි කතා නොකර යමු අද වීඩියෝ එකට. හරි මම අපේ වැඩේට පාවිච්චි කරන ක්ලිප් එක ටයිම්ලයින් එකට දාගෙන තියෙන්නේ. මේ වගේ free stock footage ඔයාලට ගන්න පුළුවන් Pixel කියන වීඩියෝ සයිට් එකෙන්. අපි බලමු කොහොමද මුලින්ම මේක slow motion කරගන්න කියලා. ඒකට කරන්න තියෙන ඔයාලට මේක උඩ right click කරලා speed duration කියන එක උඩ click කරලා click කරලා පස්සේ මෙතන තියෙන ඔයාලට speed මේක තමයි normal playback කරන speed එක. මේක අඩු කරොත් slow වෙනවා. මේක වැඩි කරොත් speed එක. අපි මේක උඩ අඩු කරලා බලමු. මෙතන කැමති value එකක් දෙන්න අපි 50 වගේ දාලා බලමු. දැන් ඔයාලට පේනවා මෙතන වීඩියෝ එකේ size එකට වැඩිය timeline එකේ වීඩියෝ වල දික් වෙලා දෙන කියන්නේ slow වුණාට පස්සේ වීඩියෝ ක්ලිප් එකේ size එක දික් වෙනවා. මේක play කරලා බලමු. ඔයාලට පේන දේ ටික slow එකේ play වෙනවා. හරි අපි බලමු කොහොමද මේ වීඩියෝ එකේ ස්පීඩ් එක වැඩි කරගන්න කියලා. ඒකට කරන්න තියෙන්නේ right click කරලා යන්න speed duration කියන එකට. ඊළඟට මෙතන ස්පීඩ් එක ඉස්සෙල්ලා අපි පළවෙනියට normal speed එක විදිහට දෙන්න 100. දැන් අපි ඉස්සෙල්ලා මේ වීඩියෝ එක slow කරන්න හැටි බලන්න මේ ස්පීඩ් එක අඩු කරා. මේක ඔයාලා 100ට වැඩි එකක් දාගන්න. බලමු 150ක් විතර දාලා. දැක්කනවා එතකොට අර වීඩියෝ එක ඉබ්බල වැඩි ෆොටෝ වුණා. ඒ කියන්නේ ස්පීඩ් එක වැඩි වෙද්දි මේ වීඩියෝ එකේ duration එක අඩු වෙනවා. හරි දැන් ඔයාලට පේන ඇති අපි මේකේ ස්පීඩ් එක වැඩි කරපුවාම මේ මනුස්සයා අයියෙන් දුර වෙනවා වගේ පේනවා. අපි බලමු කොහොමද මේ වීඩියෝ ක්ලිප් එක රිවර්ස් කරගන්නේ. ඒකටත් ඔයාලට කරන්න තියෙන්නේ මේ ක්ලිප් එක උඩ right click කරලා speed duration කියන එකට යන්න. ගිහිල්ලා මෙතන තියෙනවා reverse speed කියලා. අන්න ඒකට ටික් එකක් දාන්න. ටික් එකක් දාලා ඔගේ කරන්න. ඉතල වැඩ කරන්න තියෙනවා. දැන් බලමු මම ප්ලේ කරලා. දැන් ඔයාලට පේනවා අපි අර වැඩි කරපු ස්පීඩ් එකත් එක්ක වීඩියෝ එක රිවර්ස් වෙලා යනවා. මනුස්සයා පිටිපස්සට දුවනවා. හරි අපි බේසික් මැඩික කතා කරලා ඉවරයි. මේ විදිහට තමයි මේ ක්ලිප් එක ස්ලෝ මොෂන් කරගන්න රිවර්ස් කරගන්න. ඊළඟට තියෙන ස්පෙෂල් ඉෆෙක්ට් එක. ඒක තමයි ස්පීඩ් රෑම්පින් කියන්නේ. ස්පීඩ් රෑම්පින් කියන්නේ එකෙන් කරගන්න පුළුවන් ඔයාලට මේ වගේ ක්ලිප් එක මේ දැන් මේ විදිහට ස්ලෝ මොෂන් හරි රිවර්ස් හරි කරොත් මුළු ක්ලිප් එකම රිවර්ස් වෙනවා. හරි එහෙම නැහැ. අපි ස්ලෝ මොෂන් කරන ක්ලිප් එක අපිට ඕනකොට ස්ලෝ මොෂන් කරලා ආයෙ normal ස්පීඩ් එකට ගෙනල්ලා ආයෙ රිවර්ස් කරන්න පුළුවන්. ආයෙ නැත්නම් normal ස්පීඩ් එකෙන්ම දිගටම ස්මූත් ප්ලේ වෙන විදිහට හදාගන්න පුළුවන්. ස්පීඩ් රෑම්පින් කියන එක. අපි බලමු මේ ක්ලිප් එක පාවිච්චි කරලා කොහොමද මේ ස්පීඩ් රෑම්පින් කියන එක කරගන්නේ කියලා. මේකට මම මේ ක්ලිප් එක පාවිච්චි කරනවා. මේ ක්ලිප් එක දාගන්න. ඒකේ ඔඩියෝ එක ලින්ක් කරලා තියෙන එක අයින් කරගමු. ඉතින් අරලා මේක පොඩ්ඩක් zoom out කරගන්නවා. ඊට පස්සේ අපි මේ වීඩියෝ එක දිහා බලලා තමයි මෙතනින් කොහොමද අපිට playback එකේ smooth එකයි මේ set එක හදාගන්නේ. අපි ඊට පස්සේ මෙතනින් අල්ලලා මේ වීඩියෝ එක පොඩ්ඩක් ලොකු කරගන්නවා. ඊට පස්සේ වලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන පුංචි fx කියලා කොටුව. මේක උඩ ක්ලික් එකක් දාන්න. එතකොට තියෙනවා motion opacity time remapping. මේ time remapping කියන එක උඩ ක්ලික් කරලා මේ speed කියන එක දෙන්න. ස්පීඩ් කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා මෙතන නැද්දෙන් ඉරක් මතුවෙනවා. මේ ඉරට තමයි අපි වෙනස්කම් කරන්නේ. අපිට ඕන විදිහට slow වෙන්න ආය normal speed එක ගන්න. බලමු මේ ඉර උඩට ගෙනිච්චාම මේ වීඩියෝ එක කොට වෙනවා. දැන් ඒ කියන්නේ මේක ස්පීඩ් එක වැඩි වෙනවා. ආය මේ ඉරට යටට ගෙනියනවා ඔයාලට පේනවා. වීඩියෝ එක දික් වෙනවා. ඒ කියන්නේ මේක ස්පීඩ් එක අඩු වෙනවා. normal value එක තමයි 100 අපි දැන් කරන්නේ මේ මනුස්සයා මේ ස්කේට්බෝඩ් එකේ ඇවිල්ලා
ස්කේට් බෝඩ් එකේ මේ හැල්ඩ වෙනකන් ඇවිල්ලා මෙතනින් උඩ පයින් ටික ස්ලෝ කරගන්න. තව ස්ලෝ කරලා මේ බිමට වදින ටික ස්පීඩ් කරගමු. බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මනුස්ස මේ හැරි තමයි එන්නේ. ඔන්න උඩ පයින්. එතනින් නවත්තලා කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරගන්න. Windows machine එක පාවිච්චි කරනවා නම් control එක press කරලා මෙතන click කරන්න. ඔයා Mac එක පාවිච්චි කරනවා නම් මෙතන command එක press කරලා මෙතන tick එකක් දාන්න. එතකොට ඔයාලට පේනවා මෙතන පොඩි mark එකක් add වෙනවා. මේ mark එකෙන් අල්ලලා mark එකෙන් මේ පැත්ත, ඒ කියන්නේ දකුණත පැත්ත අල්ලලා පුළුවන් ඔයාලට මේක මේ mark එක දකුණත පැත්තෙන් අල්ලලා push pass කරලා පුළුවන් ඔයාලට මෙතනින් එයා speed එක වැඩි කරන්න අඩු කරන්න. अब मैं बोल मैं जो टाइप स्पीड है वो अडू करूँ मेरे को नहीं तो लसन में बैग मत लगेगा ना बड़ा प्लेगा मार भी नहीं स्लो है ना से और मैं हरी जाए स्पीड का आई करना भी और विंडोज पर भी चलाने कंट्रोल लेकर बोला करते हैं क्लिक कर दाम Mac එක use කරන එක නම් මේ command එක බලලා click එකක් දාන්න. එතකොට මම add වෙනවා. ඊට පස්සේ ගන්න වෙන්නේ මේ ඉර අල්ලලා උඩ දෙන්න. ඉතර ගන්න මේ quick page එකකින් speed එක දෙකල වගේ. හරියට තමයි මේක හරියට smooth නෑ. rough විදියට එක වාට වැඩ. ඒකට ගන්න වෙන්නේ මෙන්න මේ උඩ අල්ලලා මේ වම් අත පැත්තට එතකොට ගන්න මේක ස්මූත් විදියට ප්ලේ බෑක් කරනවා. ඒ වගේම මෙතනත් හදාගන්න. මෙතන අල්ලලා දකුණත පැත්තට කරන්න. එතකොට ඔයාලට ලස්සනට පොඩි කඳු ගෑල්ලක් වගේ ගැට්ටක් ඇවිල්ලා දෙනවා. හරි ඔය විදිහට තමයි වීඩියෝ ක්ලිප් එකක් ස්පීඩ් රෑම් කරගන්නේ. මේක ඔයාලගේ ක්‍රියේටිවිටි එක ගන්න ඔයාලට ඕන විදිහට ඔයාලා ක්ලිප් වල පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මම හිතලා මේ වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගන්න කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙ හම්බ වෙමු. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. Be creative.